When tsunami waves ravaged the city of Galle on December 26, 2004, Kanthi Sreelatha and her family raced from their seaside home for higher ground at the nearby Telwatta train station. Moments before, laden with hundreds of holiday passengers, the ill-fated Queen of the Sea left the station bound for Galle. ඊට පස්සේ ඉතින් කොහොම වුණත් අපි හතර දෙනාම දරුවා පුංචි උස්සගෙන තාත්තා එක දරුවෙක් උස්සගෙන මං එක දරුවෙක් උස්සගෙන වැටි වැටිම දිව්වා. ඉතින් ප්ලැට්ෆෝම් එක නැග්ගට පස්සේ මුළු ගමම මේ මිනිස්සු දුව ගන්න බැරි වෙච්ච මිනිස්සු වැටුණා. එහෙම වෙලා වතුර එද්දිම අපි කොහොම හරි දුවලා දුවලා අතුරු පාරවල් වලින්. In Galle, Sanasa Credit Union staff mobilized supplies, blankets, food and water, and volunteers to aid survivors and bury the dead. Kanthi had saved her children, but lost her home and possessions. ජීවිතේට මුහුණ දුන්නු මම හිතන්නේ මේ අපේ ලංකාවේ ඔක්කොම මගේ පළවෙනිම ලොකුම භීෂණයට මුහුණ දීලා හරිම දුක්ඛිත තත්ත්ව තමයි අපි යාචකයෝ වගේ ගත කරන්න ඕනේ. Fighting despair, Kanthi organized a group to voice their shared frustration to the authorities. හැම සතියේ දින පහම ගියා. පහම ගිහිල්ලා උනන්දු කරලා හැමදාම අඬලා දොඩලා කොහොම හරි මගේ ගෙදර ඉස්සර වෙලාම ගේ ගන්න එක කොහොම හරි ජයගත්තා. Kanthi and over 200 families moved into new homes funded by local and foreign agencies. Kanthi was now safe from the sea, but isolated from basic services, friends and family. Her daughter Sandeepa is still traumatized and requires special attention. ඉතින් එතැනදි මෙයා හරිම හැමතිස්සෙම එයා බලන්නේ මං තදින්ම අල්ලන් ඉන්න. අම්මා තදින්ම අල්ලන් ඉන්න. ඉස්කෝලේ යන ගියත් මෙයා අත කොයි වෙලාවකවත් අතාරින්නේ නෑ. හරිම බයක් තියෙනවා එයාට මේ හුඟක් කට්ටිය මැරුණනේ අර ඒ අසල්වැසියෝ හරි එහෙම. ඒ දරුවෝ පුංචි දරුවෝ එක්ක අම්මලා මැරුණා. එහෙම හින්දා එයාට බයක් තියෙනවා හැමතිස්සෙම. There are no local jobs, so Kanthi's husband works in Colombo. She teaches to earn extra income. Kanthi saw others were struggling to make ends meet too. She sought help again, this time to bring credit union services to her new community. Members opened savings accounts, and the credit union issued its first small loans to help its members. අපි දැන් තාම මේක පටන් ගත්තු කිට්ටුව නිසා ලොකු සේවයක් කරන්න බැරි වුණා. ඒ වුණත් ඉතින් හුඟක් කට්ටියට උවමනාවක් වුණා සුබ සාධන සමිතියක් වගේ පිහිටව ගන්න. ඉතින් අපි ඒක සංවර්ධන බැංකුවත් එක්ක කතා කරලා හිටන් ඔය මරණ ආධාර සමිතියක් මේ කරා. ඒකට හුඟක් කට්ටියගේ හරි හුඟක් කැමැත්තෙන් දායකත්වය ගත්තේ. මොකද හැමෝම සල්ලි අතින් පිරිච්ච කට්ටියනේ. Kanthi has had to say goodbye to her life by the sea, but her hard work and determination are paying off as she begins a new life on higher ground. මුලදී ආරක්ෂාව මදි කියලා. මේ ඉතින් මේ කට්ටිය අපි අඳුරන්නෙත් නෑ. ඉතින් කාලයක් යද්දී මේ වගේ සමිති සමාගම් පිටවගෙන මිනිස්සු එක්ක දැන හැඳුනුම් ඇති කරගත්ත පස්සේ දැන් නම් ටිකක් බය නැතුව ජීවත් වෙනවා.